ඕනේ ඔයාලා දැන් පළවෙනිම කරන්න ඕන එක තමයි ඔයාලා යන්න ඕන WhatsApp එකට. මේ WhatsApp එක තියෙන මෙන්න මෙතන WhatsApp එකේ ඉන්න call icon එකක් වගේ තියෙන WhatsApp එක. කියන්නේ මෙතන call icon එක මේ call icon එක නෙමෙයි මේ call icon එක WhatsApp කියලා ඔයාලට පෙන්නනවා. WhatsApp එක අඳුරනවා. ඔයාලා යන්න ඕන WhatsApp එකට. WhatsApp එකට ගිහිල්ලා මේක මම කියන්නේ ඔයාලා දන්න කට්ටියත් ඇති මේක නොදන්න කට්ටියත් ඇති දන්න නොදන්න හැමෝටම දැනගන්න තමයි මේ ටිප් එක කියලා දෙන්නේ. ඔයාලා මේ WhatsApp එක කාගේවත් ගාව තියෙනවද කියන එක බලා ගන්න පුළුවන් සුපිරිම ටිප් එකක් මේක. මේකෙන් වෙන්නේ ඔයාලා WhatsApp එක හොරකම් කරන්න තියෙන ප්‍රවණතාවය අඩු වෙන එක. හැකර්ස්ලට හොරකම් කරන්න පුළුවන් විදි තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ WhatsApp එකේ messages අපිට හොරින් බලන කට්ටිය බලා ගන්න පුළුවන් මෙන්න මේ ක්‍රමයෙන්. කවුරු හරි අපේ WhatsApp එකට log වෙලා ඉන්නවනම් ඔයාලා දැන් යන්න ඕන මේ search bar එකේ එහා පැත්තේ තියෙන පොඩි තිත් තුනට. ඔයාලා තිත් තුන ළඟට ගිහිල්ලා link devices කියන එකට යන්න ඕන. ඉතින් මෙතන තුන්වෙනියට link devices කියලා link device එක click කරාට පස්සේ මෙතන පෙන්නනවා මගේ නම් use WhatsApp on other devices කියන්නේ මේකෙන් තවත් device එකකට WhatsApp එක connect කරන්නත් පුළුවන්. මෙතන link device ආවට පස්සේ ඔයාලා PC එක නම් තියෙන්නේ. ඔයාලා PC එකේ WhatsApp web එකට ගිහිල්ලා නැත්නම් WhatsApp app එකට ගිහිල්ලා ඒ WhatsApp app එකෙන් ඒකේ පෙන්නනවා path එකක්. ඒ path එකට log වෙන්න තියෙන්නේ. ඒ log වෙන QR code එකක් පෙන්නනවා. මෙතන link device කියන එක ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට ඒ WhatsApp ඒ කියන්නේ QR code එකට මේ ෆෝන් එක ඒ කියන්නේ device එක ස්කෑන් කරාට පස්සේ ඔටෝම WhatsApp එකට log වෙනවා. හැබැයි මේ WhatsApp එක ක්‍රියාත්මක වෙන්නේ WhatsApp web එකේ. ඔයා මේ ෆෝන් එකේ ඔයාගේ ෆෝන් එකේ ඔයා online ඉන්න ඕන. ඔයා online නැතුව WhatsApp එක web එකේ වැඩ කරන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. දැන් මම කියලා දෙන්නම් දැන් අපේ වීඩියෝ එකේ තිබ්බ විදියට thumbnail එකේ තිබ්බ විදියට කොහොමද WhatsApp එකේ safety ආරක්ෂා කරගන්නේ කියලා. මෙතන ඔයාලට මගේ නම් පෙන්නන්නේ නැහැ කිසිම දෙයක්. කවුරුවත් log වෙලා ඉන්නවා මෙතන. ඔයාලට log වෙලා ඉන්නව නම් මෙතන Google Chrome එකේ ඉන්නම් Google Chrome PC නම් PC කියලා වැටෙනවා. Google Chrome PC සමහර කට්ටිය ගොඩක් ඒවා තියෙනවා Google Chrome PC කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන ක්ලික් කරලා ඊට පස්සේ යටින් තියෙනවා log out කියලා බටන් එකක්. log out කියන බටන් එක press කරාට පස්සේ ඔයාලගේ WhatsApp එක safety ගොඩක්ම safety hackers-ලට උනත් හොරකම් කරගන්න අමාරුයි. මොකද Google එකෙන් එහෙම log වෙලා ඉන්න නම් පොඩි ප්‍රශ්නයක් තියෙනවා ආරක්ෂාව ගැන. Google එක කියන්නේ හැමෝම වගේ පාවිච්චි කරන web browser එකක් හින්දා ඒවට අවශ්‍යතාවයට විතරක් log වෙලා ඊට පස්සේ ඒවෙන් log out වෙන්න අවශ්‍ය වෙලාවට විතර log වෙන්න තියාගන්න. මොකද ඒ වයින් බරපතලකම වැඩි හින්දා. මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න කියලා ඉල්ලීමක් කරනවා. පල්ලෙන් දෙන රතු පාට subscribe button එක press කරලා ඊට යහපැත්තෙන් දෙන bell icon එකත් press කරොත් ඔයාලට පුළුවන් අපේ වීඩියෝස් වල ළඟටම ගෙන්න ගන්න. subscribe කරලා like එකක් දාලා share කරලා support එකක් දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.